ශ්‍රී ලංකා විස්ථාපිත කළේ. ඒ වගේම අපේ රටේ දේශපාලනයේ ඉතාම කුඩා පවුල් කීපයක් අතරේ කේන්ද්‍රගත වෙලා තිබෙනවා. උඩගත්තු පාලනය කරේ බණ්ඩාරනායකලා, ජයවර්ධන වික්‍රමසිංහල, රාජපක්ෂලා, සේනානායකලා. අහම්බෙන් එක්කෙනෙක් දෙවි කවුරුත් එක තමයි පාලනය කළේ. මුළු පාලනයේ සුඛානමම පවුල් කීපයක් අතර කොටගෙන තිබෙනවා. ප්‍රාදේශීය දේශපාලනයේ දිස්ත්‍රික්කවල දේශපාලනය පවුල් කීපයක් අතර කොටගෙන තිබෙනවා. ජනාධිපති ඊළඟ පුතාගේ අපේක්ෂාව යා ජනාධිපති විය යුතුයි. එයි ජනාධිපති කෙනාට දාව පුතෙක් ඉපදුනා නම් යා ජනාධිපති විය යුතුයි. එහෙමකත් තියෙනවා. ඒකනේ නේද? ද මහින්ද රාජපක්ෂ මහත්මයා ඉතාමත් අමාරුවේ වේදිකාවට නැගලා මේ උත්සාහ කරන්න කුමක්ද? ඔහු ජනාධිපති, ඔහුගේ පුතා ජනාධිපති කර යුතුයි. සජිත් ප්‍රේමදාස පක්ෂක නායකයෙක් බවට පත් වෙනවා. එතෙම ප්‍රවාහය ප්‍රධානී බවට පත් වෙන දේ එකම සාධකයක් මොකක්ද? මොකක්ද? එංගලන්තේ ඉගෙන ගත්තද නෑ මන්ද? නෑ. මොකක්ද මේ එකම සාධකය? එකම සාධකය ජනාධිපතිගේ පුතෙක් වීම. එහෙම නැත්නම් ඔයගොල්ලෝ කාට හරි නැගිටලා කියන්න පුළුවන් මෙන්න මේ සාධකය තමයි ඔහු විපක්ෂයේ ප්‍රධානී බවට පත් කළ පිළිගන්නේ. ඇත්තටම පක්ෂේ ඉන්න අයටත් හිතෙනවා මෙයා ජන ඇත්තට මෙයා ජනාධිපති කෙනෙක්ගේ පුතෙක් නොවුනා නම් මොනවා වෙයිද? මොකදන්? ඒකනේ මොකද්ද මේ දේශපාලනය? නේද? ජනාධිපතිගේ පුතා ජනාධිපති වේවි. ඇමතිගේ පුතා ඇමති වේවි. ඉහළ දේශපාලන ගත්තත් පහළ දේශපාලන ගත්තත් මේ පවුල් කීපයක් අතරේ කේන්ද්‍රගත වෙලා තිබෙනවා. එනිසා තමයි මේ ඡන්දය පිළිබඳ දෙගිඩියාව හදලා තිබෙන්නේ. ඊළඟ ඔවුන් එකතු විය හැකි ආකාරයේ සියල්ලම එකතු වෙන මේකට එරෙහිව දැන් ගත්තත් රනිල්ගේ කඳුර දෙස බැලුවොත්, සජිත්ගේ කඳුර දෙස බැලුවොත් කවුද මේ? පොදු ජන පෙරමුණේ පොහොට්ටුවේ නායකයා මහින්ද රාජපක්ෂ රනිල්. පොහොට්ටුවේ සභාපති ජීඑල් පීරිස් සජිත්. පොහොට්ටුවේ වියත්මගේ කොටසක් රනිල් එක්ක. පොහොට්ටුවේ වියත්මගේ නාලගොඩා ගොඩේ හව වැනි කොටසක් සජිත් එක්ක. එමුද සජබේ කොටසක් රනිල් එක්ක. රනිල්ගේ කොටසක් සජබී එක්ක. කමුතු මේක නිකන් එකම ෆුට්සල් එක කප් දෙක දාලා තියෙනවා. මිස්ටර් මේක නේද තියෙන්නේ නේද? දැන් මොකද වී තිබෙන්නේ? දැන් විශාල සාකච්ඡාවක් රාජිත් සේනාරත්න ප්‍රසිද්ධියේ මෙලගදී මම දැක්ක මාධ්‍ය නාලිකාව ප්‍රකාශ කර තිබුණා. මේ දෙක එකතුනේ නැත්නම් රට විනාශකාරී තත්යකට මුහුණ දෙනවා. NPP බලය දෙනවා කියන්නේ. දැන් කප් දෙක තියෙන ෆුඩ් සලාඩ් එක එක කප් එකකට දාන්න ඕන කියලා සාකච්ඡාවක් කළා. මිට සතියකට පෙර කබීර් රසීම්ගේ ගෙදර රාජේ සේනාරත්න, කබීර් රසීම් ඇතුළු සජිබේ මන්ත්‍රීවරු 15 දෙනෙක් එකතුලා සාකච්ඡාවක් කළා තිබෙනවා. රාජේ සේනාරත්න කියන පරිදි ඒ සාකච්ඡාවේ මුඛ්‍ය අරමුණ බවට පත් වී තිබෙන්නේ අපසිද්ධිය කිනෝ දෙකට බෙදිලා ඉල්ලුවොත් NPP දිනනවා. ඒක අනතුරක්. ඔව් ඒක අනතුරක් රාජිතට. මොකද මෝදර දීවර වරාය අවුරුදු 25කට බදු දිනවා. ඒ වෙලාවේදී රාජ්‍ය අස්තමේන්තුට වඩා අඩු මුදලකට බදු දිනවා. ඒ පිළිබඳ පරීක්ෂණ වාර්තා සියල්ල තිබෙනවා. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ පරීක්ෂණත් කළ තිබෙනවා. නීතිපති පාර්තමේන්තුවේ නඩුගොඩ කිරීම නීතිපති. ද රාජිතට ඒ පෙරළිය අනුතරදායක බව ඇත්ත. එනිසේ අනතුරක් තියෙනවලු. NPP බලයට පත්වීම අනතුරක්. ඔව් දූෂිතයන්. ඔව් අපරාධකරුවන්.
එනිසාද රහස්සාකච්ඡා දියත් වෙලා තිබෙනවා. මේ පාර්ශ්ව දෙක දෙකක් හැටියට ඉදිරිපත් වීම භයානකයි. එනිසා එකට එකතු වී තුගෙන සාකච්ඡා දියත් වෙලා තිබෙනවා. කබීර් රසීම් සජිත්ගේ ආර්ථික කමිටුව හොඳයි මතක තියාගන්න. ඒකත් මතක් කරන්න ඕනේ. ඒ ඇයගේතර යන සාකච්ඡාව මොකක්ද? රනිල් එක්ක එකතු වීම පිළිබඳ සාකච්ඡාවක් ගමන් කරමින් තිබෙනවා. මම කියනවා මට කయ్య නායකලගෙන් ටියුෂන් ඕනේ නැහැ. රටට ආධාර ලබා ගැනීම පිළිබඳව අපි ඒක විරුද්ධ පක්ෂයේ ඉඳගෙනම කරලා ඔප්පු කරලා හඳාරයි. මටත් තිබුණා බස් වෙන සල්ලි වලින් පිටරට ගිහිල්ලා දේශපාලන සැනකෙලි දබන්න. නමුත් මම කියන්න කැමතියි මට වටිනවා ඒ සල්ලි වලින් තමුත් ඒගම ජාතික පාසලට බස් රථය ලබා දුන්න එක මට වටිනවා මිත්‍රවරුනි. කවුද ඒකෙන් ඉගෙනුම ලැබුවේ කියලා මම කියන්න යන්නේ නැහැ. ඒක හැමෝම දන්නවා. එක හින්ට් එකක් දෙන්නම්. එයා කయ్య ගහන්න හරි දක්ෂයි. දැන් එයා ලන්ඩන් වලට ගිහිල්ලා කියනවා අපිට තියනවලු මේ ජනාධිපති එක්ක සාකච්ඡාවක්. මොන ටොම් පචද ජනාධිපති එක්ක සාකච්ඡාවක් නැහැ. අද තියෙන ලොකුම ඩීල් එක මාලිමාවෙයි අලියගෙයි ඩීල් එක කියන එක මම කියන්න කැමතියි.